ඉතින් සියලුම දෙනාට ආයුබෝවන්. අදත් පිළිගන්න SLDM YouTube channel එකට. අද කතා කරන්නේ CryptoBox giveaway එකක් සහ learn and earn quiz කියන quiz එකක් සහ ඒ දෙක ගැන. එතකොට මේ වීඩියෝ බලන වෙලාවෙම ඔයාලට මේ CryptoBox giveaway එකට නම් කරගෙන පොඩි BUSD ගාණක් earn කරගන්න පුළුවන් වෙයි. අලුත් කෙනෙක් නම් සමහරක් විට මේකෙදි BUSD 10 දක්වා ඔයාලට earn කරන්න පුළුවන් කියලා තමයි මෙයාලා කියලා තියෙන්නේ. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා CryptoBox giveaway එක. ඉතින් ඒකේ link එකත් පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒ වගේම Binance account එකක් හදාගන්න link එකත් මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලා Binance account එකක් හදාගන්න දන්නේ නැතිනම් මම වීඩියෝ එකක් කරලා තියෙනවා Binance account එකක් හරියට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න. බලලා හරියට ඔයාලගේ Binance account එක හදාගෙන මේ වැඩේට එකතු වෙන්න. ඉතින් ඔයාලා Binance account එකක් හදාගත්තට විතරක් මදි. අනිවාර්යෙන් KYC verification එකත් කරගන්න ඕනි. KYC verification එක කරගන්න විදිය සහ Binance account එකක් හදාගන්න විදිය සේරම තියෙන වීඩියෝ එකක් මම කරලා තියෙනවා channel එකේ. ඔයාලට channel එකේ playlist වලට ගිහිල්ලා ඒක කොහොමද කරන්න කියලා බලන්න පුළුවන්. මම ඉතින් ඒක ඔයාලට පෙන්නන්න ඉස්සෙල්ලාම. හරි, ඔයාලට channel එකේ මේ playlist කියන icon එකට ආපුවාම මම මගේ channel එකේ ඔයාලට playlist කියන icon එකට ආවහම මෙන්න මෙතන තියෙයි පහළට ආවහම channel එකේ Binance NFT exchange and airdrops කියලා icon එකක්. ඉතින් මෙන්න මේකේ තමයි මම ඒවා දාලා තියෙන්නේ. ඒ වගේම ඔයාලා expert option වලට දන්නේ නැත්නම් ඉතින් මේ videos ටික බලලා expert option පටන් ගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා try එකක් දෙන්න. ඒ වගේම freelance කරන අයට හොඳයි Canva කියන website එක Fiverr වගේ වැඩ කරනවා. ඉතින් ඒක කොහොමද free ගන්න කියලා මම මෙතන වීඩියෝ එකක් කරලා තිනවා. ඉතින් ඒකත් බලන්න පුළුවන්. ඉතින් මෙතන grab site වල කරන්නේ ඔයාලට අර daily withdraw ගන්න පුළුවන් සහ ඉක්මනට අයින් වෙලා යන website ගැන review කරන එක තමයි මම මේ grab sites හරහා කරන්නේ. ඉතින් ඔයාලට යන්න ඕනේ Binance account එකක් හදන හින්දා Binance කියන තැනට. එතෙන්ට ගිහපුවම playlist එක open වෙයි. මම ඔයාලට පෙන්නන්නම්. playlist එක open වෙනවා. playlist එක open වුණාට පස්සේ මෙන්න මෙතනින් ඔයාලා Binance account එකක් හදා ගන්න විදිය ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. පහළට ගිහපුවම බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් තියෙනවා ඔයාලට මම පෙන්නන්න. හරි, මෙන්න මේක තමයි Binance Trading Full Lesson Season for Beginners කියලා මෙන්න මේ වීඩියෝ එක කරලා තියෙනවා. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එක කරලා තියෙන්නේ පැයකටත් වඩා කාලයක් කරන් මේ වීඩියෝ එක බලලා ඔයාලට හරියට account එකක් create කරගන්න පුළුවන් වෙයි කියලා හිතලා උදව්වක් වෙයි කියලා හිතලා. ඒක නිසා ඉතින් ඔයාලා try එකක් දෙන්න හරියට account එක create කරගන්න. මම account එක හදන විදිහ ගැන full lesson එකක් මේකදී ඔයාලට කතා කරා. ඉතින් ඒක නිසා account එක හරියට එතනදී create කරගන්න. මෙතන මම සම්පූර්ණ details දාලා තියෙනවා. ඉතින් register වෙන්න පුළුවන් මෙතනින් ඇවිල්ලා ඔයාලට. ඉතින් ඒක බලලා ඔයාලා account එකක් නැති කෙනෙක් නම් අනිවාර්යෙන් account එකක් හදලා වැඩේ පටන් ගන්න. මෙන්න මේක තමයි full lesson එක. පැය 1 මිනිත්තු 10ක lesson එකක් මම මේක කරලා තියෙනවා. ඒක තමයි ඉතින් කතා කරන්න තියෙන වැදගත්ම මාතෘකාව. ඉතින් ඔයාලට account එකක් නැත්නම් හරියට ඒක හදාගන්න. හරි. ඊට පස්සේ අපි යමු මේ CryptoBox giveaway එකට. මම ඔයාලත් එක්කම තමයි කරන්නේ. ඉතින් ඔයාලා account එකට යන්න. ඉතින් account එකට ගිහිල්ලා මාත් එක්ක මේ දේ කරන්න පුළුවන් නම් කරගන්න. ඒ වගේම මේක හැම user කෙනෙක්ටම දෙන එකක්. පොඩි BUSD ගාණක් හෝ USD 10 දක්වා ඔයාලට හම්බෙනවා. ඉතින් මම Binance Pay CryptoBox මෙන්න මේක තමයි මේ event එක. ඉතින් මේ event එකේදී ඔයාලට worth of BUSD මෙතන තියෙනවා මිලියන එක BUSD දෙනවා කියලා. ඉතින් මෙතනදී BUSD තමයි දෙන්නේ. BUSD කියන්නේ ඩොලර් රේට් එකට තමයි යන්නේ. එතකොට මෙතන තියෙනවා Binance Pay CryptoBox giveaway worth මෙන්න මෙච්චර එක CryptoBox giveaway එක. ඉතින් මේකෙදි කරන්න තියෙන විදිහ මම දැන් කතා කරනවා. ඊට කලින් කියන්නම් ඔයාලා මෙතෙන් දෙන link එක මම අනිවාර්යෙන් මේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒ link එක click කරපු ගමන් ඔයාලට මෙතෙන් දෙන්න පුළුවන්. මේකෙන් තමයි ඔයාලට Binance CryptoBox giveaway එකට යන්නේ. ඉතින් ඒ link එක දාලා තියන්නම්. ඒ link එකෙන් ආව ගමන් ඔයාලට මෙන්න මෙහෙම පෙන්නයි. මෙතන තියෙනවා Binance Pay කියලා එකක්. ඉතින් මම මේක copy කරගන්නවා මෙන්න මෙහෙම. copy කරගෙන මම මෙතන පහළට යනවා. පහළට ගිහලා මෙතන තියෙනවා Binance Pay කියන එක ඔයාලා මෙතන paste කරලා මෙතන claim now කියන බටන් එක මෙන්න මෙහෙම click කරන්න. එතකොට congratulations Binance Pay has sent you a CryptoBox කියලා එනවා. මම මෙතන open කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් BUSD 7 ගාණක් හම්බුණා මට. ඉතින් මේ විදිහට ඔයාලට හැමෝටම ගන්න පුළුවන්. ඉතින් මේ link එකෙන් ඔයාලා link එක මම දාලා තියෙනවා. මේ link එකෙන් ඒ කියන්නේ අද විතරක් නෙවෙයි මේ link එකෙන් තමයි හැම වෙලේම ඔයාලා CryptoBox giveaway දෙන්නේ. ඒක නිසා මේ link එක කොහේ හරි save කරලා හරි තියාගෙන ඔයාලා daily හරි සතියකට වාරයක් හරි ගිහිල්ලා check කරලා මේ විදිහට Binance Pay කියන මේක ගහලා බලන්න. ඉතින් මෙතනදී තමයි මෙයාලා මේ CryptoBox giveaway එකෙන් ඔයාලට සම්පූර්ණයෙන්ම free BUSD සහ USDT BUSD විතරයි මෙතනින් crypto ඔයාලට බෙදලා දෙන්නේ. ඉතින් මේක අනිවාර්යෙන් කරගන්න. මේක සම්පූර්ණයෙන්ම නොමිලේ දෙන්නේ. අනිවාර්යෙන් කරගන්න. මට මෙච්චරක් හම්බුණාට සමහරක් අයට 10 5 3 2 ඒ වගේ හම්බෙන්න පුළුවන්. අලුත් අයට හම්බෙන්න තියෙන chance එක වැඩි. මේවා අපි ගොඩ පාරක් කරලා තියෙන හින්දා තමයි මේ විදිහට අඩුවෙන් හම්බෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේක කරගන්න.
ඉතින් Binance Pay එකෙන් තමයි මේක හම්බෙන්නේ crypto Binance Pay වලින්. ඉතින් මේක both of බෙදලා යනවා වෙන මෙච්චර BUSD ප්‍රමාණයක්. ඒක නිසා අනිවාර්යෙන් මේක කෝඩ් එක ගහලා වැඩේ කරගන්න link එක දාලා තියන්නම් මේ website එකට link එක පළවෙනි description එකේ. හරි ඊට පස්සේ ඔයාලට කතා කරන්න තියෙන වැදගත්ම එක තමයි මේ Binance for all users ලට දෙන මේ learn and earn courses ගැන. ඉතින් මම මේ link එක click කරපුවාම මෙන්න මේ විදිහට එනවා. තාමත් මේව open වෙලා තියෙන්නේ. open වෙලා තියෙන්නේ මට විතරක් නෙවෙයි. මේක මට දැන් කරන්න බෑ. මම කරලා තියෙන්නේ මේ හැම එකක්ම මේ open වෙලා තිබ්බට මට කරන්න බෑ. සමහරක් අයට කරන්න පුළුවන් වෙයි මේ burger එක විතරක්. අනිත් ඒවා නම් කියන්න දන්නේ මේ burger එක කරගන්න පුළුවන් වෙයි. මොකද මේ course එක මම පෙන්නන්නම්. මේක තමයි announcement එක 21 වෙනිදා ආව 21 වෙනිදා රාත්‍රී 9:30ට තමයි මේ Binance event එක තිබිලා ඉවරයි. KNC burger OM කියන tokens තුන තමයි එදා බෙදලා දුන්නේ. එතකොට මෙතනදී මේ ගාණක් දාලා තිබ්බේ නැහැ. එතකොට මේවා staking වලට දෙන tokens සහ burger කියන එක ඔයාලට ඔයාලගේ wallet එකට දෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් කරගන්න මේකෙදි KYC verification එක කරපු අයට තමයි හම්බෙන්නේ. ඔයාලා account එකක් නැත්නම් හදාගන්න link එකක් දාලා තියන්නම්. ඉතින් මේකෙදි quiz over කරාට පස්සේ reward center එකට තමයි ඔයාලගේ rewards එන්නේ. ඉතින් ඔයාලට මේකට answers දාන්න නැත්නම් burger කියන එකට answers දාන්න නැත්නම් කෙලින්ම අපේ Telegram channel එකේ link එකක් මම දාලා තියෙනවා. ඉතින් ඒ Telegram channel එකට join වෙන්න Telegram channel එකේ මම මේකේ answers දාලා තියෙනවා. මම Telegram channel එකේ මම ඔයාලට Telegram channel එකත් පෙන්නන්න. හරි මෙන්න මේක තමයි මගේ Binance details දාන channel එක නැත්නම් SL DEEM ශ්‍රී ලංකා සිංහල කියලා වෙන මේ විදිහට මම channel එකක් හදලා තිනවා burgers වල answers ටික සේරම මම මේකට දාලා තිනවා හරි ඉතින් ඒකට join වෙලා channel එකේ link එකක් දාලා තිනවා පල්ලෙහා description එකේ ඉතින් ඒකට join වෙලා මෙන්න මෙතනින් answers ටික අරන් ඔයාලට කෙලින්ම මේකට answers ටික දෙන්න තියෙන කෙලින්ම යන්න ඔයාලට මේ ටිකේ මම හිතනවා අවුලක් නැතුව ඇති කියලා ඉතින් ඔයාලා මේ ටික කියවලා බලන්න ප්‍රශ්නයක් තියෙනවා නම් මෙතන යනවා මෙතන තියෙනවා ඊට පස්සේ ඔයාලට answers ටික දෙන්න තියෙන්නේ මෙතන start course කියලා බටන් එක click කරපු ගමන් ඔයාලට answers ටික දෙන්න බෙන් මේ වගේ තැනක් එයි මෙතන බෙන් මේක click කරපු ගමන් ඔයාලට මෙතනින් එයි start quiz කියලා. ඉතින් මේක මම date එක පෙන්නන්න කවදා ඉවර වෙන්නේ කියලා. ඉතින් start course කියන එක දීලා අර answers ටික දීලා ඔයාලට මේක කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ distribute කරාට පස්සේ reward history එකෙන් reward send එකට තමයි එන්නේ. මෙතන processing කියලා තියෙනවා. දැන් processing වෙලා ඉවර වෙලා පැය 48ක් යනවා. පැය 48ක් ඇතුළත ඔයාලගේ reward send එකට ඉතින් tokens එනවා. හරි ඒ විදිහට තමයි ඒක කරන්න තියෙන්නේ. මගේ දැන් processing විදිහට තියෙන්නේ. එතකොට ඔයාලා learn and earn courses වලට ගියපුවාම මේක ඉවර වෙන date එක මම පෙන්නන්නම්. මෙයාලා ඉවර වෙන date එක දීලා තියෙන්නේ 9/21 තමයි පටන් ගත්තේ. එතකොට මෙයාලගේ ඉවර වෙන date එක තමයි 9/28 කියන්නේ 28 රෑ 9:30 කියන ශ්‍රී ලංකන් time එකෙන් නැත්නම් 4 කියන 16 කියන UTC time එක කියන රෑ 9:30 ලංකාවේ වෙලාවෙන්. ඉතින් ඒ වෙලාවට මේක close වෙලා යනවා. ඒක නිසා සමහරක් විට open වෙලා තියෙන burger කියන එක විතරක් තාමත් කියන්න බෑ. මගේ එක මම කරේ ඊයේ 21 වෙනිදා තිබ්බාට මම 22 වෙනිදා කරේ. ඉතින් ඔයාලට පුළුවන් වෙයි. ඉතින් ඒකත් කරගන්න try එකක් දෙන්න. account නැති අය හදාගන්න. ඉතින් මේක අනිවාර්යෙන් කරගන්න. මේකෙත් 10 දක්වා තමයි මෙයාලා දෙනවා කියලා තියෙන්නේ. worth of crypto. ඉතින් තව offers ගොඩක් එනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් channel එකට join වෙලා ඉන්න. මම අනිවාර්යෙන් මේ එන හැම එකක්ම පුරට පුළුවන් විදිහට මම දානවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් channel එකට join වෙලා ඉන්න. channel එකේ මම දානවා අපේ subscribe කරන්න අනිවාර්යෙන් subscribe කරලා join වෙලා ඉන්න. මොකද මම මේකේ එන announcement ගොඩක් ඉක්මනට දානවා. අනිත් channels ගැන නෙවෙයි කියන්නේ. පුළුවන් තරම් ඉක්මනට අපේ channel එකෙන් දානවා. ඉතින් පුළුවන් කට්ටිය ඉතින් join වෙලා ගේමක් ගහන්න try කරන්න. වීඩියෝ එක ගන්න like කරන්න comment කරන්න share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අයබෝවන්.